කවුද මේකේ ලොක්කා? කවුද මැනේජර්? කවුද ලොක්කා? ආ මල්ලි ඔයාද ලොක්කා? මැනේජර් මේ. මල්ලි 31 වෙනකන් කල් දෙනවා හරි. 31 වෙනකොට මේ ඔක්කොම අකුලන් ගිහිල්ලා තියෙන්න ඕනි. හරිද? මොකද්ද මහත්තයා ප්‍රශ්නේ? ප්‍රශ්නයක් නෑ, ගැටලුවක් තියෙන ඇතුළට ගිහලා බලන්නකෝ. ලංකාවේ දැවැන්තම සබත්තු සේල් එක දැන් මාතලේ. මාතලේ ජනතාව වෙනුවෙන් සුපිරිම සේල් එකක් හෙලන්කා ආයතනයෙන් ගෙනත් තියෙනවා. ලංකාවේ කොහෙවත් නැති අඩුවට ඒ වගේම ක්වොලිටියට සබත්තු සෙරප්පු දෙන්න හෙලන්කා ආයතනය සූදානම්. ඔයා ජීවිතේට හිතන්නේවත් නැති ගානකට මෙන්න මේ සබත්තු ඉතාමත් අඩුවට මෙන්න මේ සේල් එකෙන් ගන්න පුළුවන්. බාල, මහලු, වැඩිහිටි ඒ වගේම කාන්තා පිරිමි මේ දෙපාර්ශ්වයටම ඕන සබත්තු සෙරප්පු මේ සේල් එකට ආවොත් අඩුවට ක්වොලිටි නිෂ්පාදනයක් මිලදී ගන්න පුළුවන්. අනිත් තැන්වල රුපියල් 10000 15000 කියන ලෙදර් සබත්තු ඔයාට මෙතනට ආවොත් රුපියල් 5000ටත් වඩා අඩුවෙන් ගන්න පුළුවන්. හත් අට දහක් වෙන ඩෙස්ක් ෂූස් ඔයාට 2900ට ගන්න පුළුවන්. අපේ කාන්තා පාර්ශ්වයට කොච්චර තිබ්බත් එපා වෙන්නේ නැති මෙන්න මේ වගේ ක්වොලිටිම සෙරප්පු ගන්න පුළුවන් 1650ට. නිකන් සෙරප්පු වලටත් වඩා ගණන් අඩුවෙන් මෙන්න මේ ක්වොලිටි සෙරප්පු ඔයාට දෙනවා රුපියල් 590 ඉඳලා. පාසල් යන දුවා දරුවන් වෙනුවෙන් මෙන්න මේ සබත්තු දෙන්න සූදානම් 35ක විශේෂ වට්ටමකට. ලංකාවේ ක්වොලිටිම මේ වගේ සෙරප්පු දෙකක් ඔයාගේ දුවා දරුවන් වෙනුවෙන් රුපියල් 650කට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ මෙගා සේල් එකෙන් බෑග් වගේ දේවලුත් මිලදී ගන්න පුළුවන්. කාන්තාවන් වෙනුවෙන්ම නිර්මාණය කරන ලද නවීන විලාසිතාවෙන් යුක්ත මේ බෑග් මේ ගණන් වලට දෙන්න පුළුවන්ද කියලා හිතේ. ඒ වගේම තමයි පාසල් දුවා දරුවන් වෙනුවෙන් බෑග් ආදියත් මේ ස්ථානයෙන් මිලදී ගන්න පුළුවන්. හෙලෙන්කා සේල් එකට ආවොත් මේ බෑග් එක රුපියල් 700ට ගන්න පුළුවන්. කාන්තාවන්ට ඔෆිස් අරන් යන්න 1650ට මේ සේල් එකට ආවොත් මෙන්න මේ බෑග් එක ගන්න පුළුවන්. ඉතින් මේ සුපිරිම සේල් එක තියෙන්නේ මාතලේ හෝටල් පාසල් ශ්‍රවණාගාරය අසල තියෙන මහත්මා ගාන්ධි ශාලාවේ. මාතලේ ජනතාවගේ වැඩි ඉල්ලුම නිසා මෙන්න මේ සේල් එක මේ මාසේ 31 වෙනිදා වෙනකම්ම පවත්වන්න හෙලන්කා ආයතනය සූදානම් කරලා තියෙනවා.